අයබෝවන් ළමයි ඉතින් O level ලියන නංගිලා මල්ලට උදව්වක් විදිහට තමයි මේ වීඩියෝ සීරීස් එක අරන් එන්නේ. ඒ කියන්නේ O level ICT subject එකේ lessons වැදගත් වෙන lessons කිහිපයක්ම අපි සාකච්ඡා කරලා මේ වීඩියෝ සීරීස් එක ඉස්සරහට අරගෙන එනවා. හරි ඉතින් අපි අද පටන් ගන්න යන්නේ O level ICT වල තුන්වෙනි පාඩම වෙන number system පාඩම. හරි මෙතනදී මේ පාඩම ඉගෙන ගන්න ඇයි වගේ කාරණා අපි මෙතනදී කතා කරන්නේ නැහැ. හැබැයි පේපර් එකට ඕන කරන සියලුම සිද්ධාන්ත කාරණා සහ ඒකට ආශ්‍රිත ගැටලු සියල්ලම සාකච්ඡා කරනවා. ඒ වගේම මේ සිද්ධාන්ත කාරණා ටික කතා කරලා ඉවරුනාට පස්සේ අපි මේකට අදාළව පාස් වේව ප්‍රශ්න ටිකක් සාකච්ඡා කරලා මේ වීඩියෝ සීරීස් එක අන්තිමේටම ඔයාලට බලන්න පුළුවන් විදිහට YouTube එකට අප්ලෝඩ් කරනවා. right. හරි ළම එහෙනම්. එතකොට number system පාඩම ඔයාලගේ සිලබස් එකේ තියෙන තුන්වෙනි පාඩම තමයි number system කියලා කියන්නේ. එතකොට මේ number system පාඩම ඇයි අපි ඉගෙන ගන්න කියන එක මම කලින් කතා කරන්නේ නැහැ කියලා. number system පාඩමේ අපිට බලමු විභාගෙට අහන කාරණා ටික පොඩ්ඩක් සාරාංශයක් විදිහට බලමු මොනවද තියෙන්නේ කියලා. right. එතකොට මේකේ තියෙනවා සංඛ්‍යා පද්ධතියෙන් number system එක කියලා කියන්නේ මේ සංඛ්‍යා පද්ධති අතර පරිවර්තන වර්ග හතරක් තියෙනවා. right. එතකොට සංඛ්‍යා පද්ධති හතර තමයි හරි ද්විමය නේ අෂ්ටමය දශමය සහ ෂඩ් දශමය කියලා අපි කියනවා. මෙන්න මේ සංඛ්‍යා පද්ධති හතර අතරේ පරිවර්තන කියන්නේ මොනවද? මේ බලන්න අපොඩි chart එකකින් මේක දාගමු. එතකොට ඔයාලට මතක හිතේ මම ක්ලාස් වලත් උගන්වන විදිහ ඔයාලට කෙලිම YouTube එකට අප්ලෝඩ් කරන්නේ. එතකොට කොහොමද සංඛ්‍යා පද්ධති අතර පරිවර්තනය අපි දාගන්නේ? මේ බලන්න 10 පාදයේ සංඛ්‍යා, 2 පාද සංඛ්‍යා, 8 පාදයේ, 16 පාදයේ නේ. ඩෙසිමල්, බයිනරි, ඔක්ටල්, හෙක්සාඩෙසිමල්. එතකොට ඔයාලට මූලිකව කරන්න තියෙනවා පරිවර්තන කිහිපයක් කරන්න තියෙනවා. උදාහරණයක් විදිහට 10 පාදයේ සංඛ්‍යා 2 පාදයට 8 පාදයට සහ 16 පාදයට හරවන්න තියෙනවා. එතකොට එතන පරිවර්තන තුනක් තියෙනවා. සහ ඊළඟට 2 පාදයේ සංඛ්‍යා 10 පාදයට 8 පාදයේ සංඛ්‍යා 10 පාදයට 16 පාදයේ සංඛ්‍යා 10 පාදයට නේ තව පරිවර්තන 6ක් තියෙනවා. ඊළඟට ද්විමය සංඛ්‍යා අෂ්ටමය කරන්න අෂ්ටමය සංඛ්‍යා ද්විමය කරන්න ද්විමය සංඛ්‍යා ෂඩ් දශමය කරන්න ෂඩ් දශමය සංඛ්‍යා ද්විමය කරන්න තියෙනවා. ඊට පස්සේ අෂ්ටමය සංඛ්‍යා ෂඩ් දශමය ෂඩ් දශමය සංඛ්‍යා අෂ්ටමය කරන්න තියෙනවා. ඒක ඔක්කොම ගත්තොත් එහෙම පරිවර්තන කීයක් තියෙනවද? පරිවර්තන සම්පූර්ණයෙන් 12ක් තියෙනවා ඔයාලට මේ number system පාඩමේදී O level සම්බන්ධව කවර් කරන්න. මේකේ level වලට අහම් පරිවර්තන 18ක් විතර තියෙනවා. ඒ කියන්නේ දශමයේ සංඛ්‍යාත් එක්කම. හරි. අපි බලමු එහෙනම් තව මොනවද මේක ඉගෙන ගන්න තියෙන්නේ කියලා. මේ තියෙන conversions ටික. හරි conversions 12යි. ඊළඟට තව තියෙනවා මේක ඉගෙන ගන්න MSD සහ LSD කියලා කොටස් ටිකක් තියෙනවා. MSD LSD සහ ඊට අමතරව MSB LSB. ඒ කියන්නේ most significant digit, most significant bit සහ ඒකෙම අනිත් පැත්ත least significant digit සහ least significant bit කියන දේවල්. right. ඊට අමතරව තව තියෙනවා ආකේතන ක්‍රම කියන જાතියක්. හරි අපි කියනවා coding systems. මේ coding systems වල යටතේ වාට ඉගෙන ගන්න තියෙන coding systems වර්ග හතරක්. හරි BCD right ASCII EBC DIC සහ Unicode කියන ඒවා. හරි මේ දෙකිනුත් ඔයාලට ප්‍රශ්න අහන තැන් තියෙන විභාගයේ BCD වලින් සහ ASCII වලින් තමයි ගණන් අහන කොටසේ. හරි එතකොට මේ පාඩමෙන් ඔයාලට විභාගයට ලකුණු කීයක් ගන්න පුළුවන්ද? සාමාන්‍යයෙන් number system වල MCQ 3-4ක් එන්න පුළුවන්. ඊට අමතරව ඔයා දන්න O level වල රචනා ප්‍රශ්න පළවෙනි ප්‍රශ්න අනිවාර්යයි. ඒතර අනිවාර්ය ප්‍රශ්නයේ අනු කොටසක් විදිහට number system කොටසක් එන්න පුළුවන්. ඒතර ඕවරෝල් ගත්තොත් එහෙම සම්පූර්ණ පේපර් එකේ ලකුණු 5ක් විතර ගන්න පුළුවන් පාඩමක් තමයි number system පාඩම. right අපි එහෙනම් වැඩි පටන් ගමු. එතකොට අපි ඉස්සෙල්ලාම conversions ටික එහෙම නැත්නම් පරිවර්තන 12 ඉගෙන ගන්න try එකක් දෙමු. හරි. හරි එතකොට මේ මොකද්ද number system එකක් කියන්නේ? දැන් number system පාඩම ඉගෙන ගන්න ඇයි කියන කතාව මෙතන කතා කරන්නේ නැහැ. මොකද්ද number system එකක් කියන්නේ? number system ඇයි අපිට ඕනේ? නේ number system එකකින් සරලව පුළුවන් යම්කිසි සංඛ්‍යා නිරූපණය කරන්න මොනවා හරි දෙයක ප්‍රමාණාත්මක බව නිරූපණය කරන්න පුළුවන් number එකකින් නේද? එතකොට අපි සාමාන්‍යයෙන් මෙතන දැන් පෑන් දෙකක් තියෙනවා නේ. ඒතර අන්න ඒ වගේ දෙකයි හරි මොනවා හරි අගයක් ප්‍රකාශ කරන්න මිනිස්සු පාවිච්චි කරනවා ඉලක්කම් නේ. එතකොට මේ මිනිස්සු පාවිච්චි කරන number system අපි කියනවා දශමයේ සංඛ්‍යා පද්ධතිය කියලා. ඒ කියන්නේ
මිනිසුන්ට තේරුම් ගන්න පුළුවන් සංඛ්‍යා පද්ධතිය දශමයේ සංඛ්‍යා පද්ධතිය. ඊට පස්සේ ද්විමේ සංඛ්‍යා පද්ධතිය තේරෙන්නේ පරිගණකයට. හරි. එතකොට මොකක්ද මේ අෂ්ටමයේ සහ ෂඩ්දශමයේ කියලා කියන්නේ? ඒතර අෂ්ටමයේ සහ ෂඩ්දශමයේ සංඛ්‍යාත් මිනිස්සු පාවිච්චි කරන්නේ ওই ද්විමේ සංඛ්‍යා කියන ඒවා තේරුම් ගන්න මිනිසුන්ට තේරුම් ගන්න කෙටි ක්‍රමයක් විදිහට අෂ්ටමයේ ෂඩ්දශමයේ පාවිච්චි කරනවා. right. හරි. අපි මේ එක එක සංඛ්‍යා පද්ධතියේ මොකක් හරි සංඛ්‍යාවක් ලිව්වට පස්සේ ඒක අඳුරගන්නේ කොහොමද කියලා පොඩ්ඩක් බලමු. එතකොට මොනවා හරි සංඛ්‍යාවක් ලියද්දී අපි උදාහරණයක් 252 කියලා සංඛ්‍යාවක් ලියනවා. මේ සංඛ්‍යාව මම කියනවා 10 පාදයේ සංඛ්‍යා පද්ධතියක් කියලා. එතකොට මෙන්න මෙහෙම ඉලක්කමක් ලියලා එහෙම සම්පූර්ණ සංඛ්‍යාවක් ලියලා පොඩියට අපි දානවා පාදය නේ. අපි දානවා බයිනරි නම් අපි මේකේ පාදේ දාන්නේ 2 විදිහට. ඔක්ටල් නම් පාදේ දාන්නේ 8 විදිහට. ඊට පස්සේ ඩෙසිමල් නම් පාදේ දාන්නේ 10 විදිහට. හෙක්සාඩෙසිමල් නම් පාදේ දාන්නේ 16 පාදේ කියලා. right. හරි. ඔහොම තමයි පාද ටික යන්නේ. එතකොට මෙතන මේ පාදේ මගින් මොනවද අපිට අඳුර ගන්න පුළුවන් දේවල්? පාදේ මගින් මේ දීලා තියෙන සංඛ්‍යා මොන සංඛ්‍යා පද්ධතියට අයිතිද කියලා අඳුර ගන්න පුළුවන්. හැබැයි එහෙම දැම බලියට අපිට කියන්න බෑ. දැන් මම ලියනවා 975 කියන සංඛ්‍යාව අටේ පාදේ කියලා. ඒ කියන්නේ අෂ්ටමයේ සංඛ්‍යා පද්ධතිය එකක් කියලා ලියනවා. හැබැයි මේ කතාව වැරදි නේ. එතකොට අපි කොහොමද මේ දීලා තියෙන පාදයට අනුව දීලා තියෙන සංඛ්‍යාව ඇත්තට මේ සංඛ්‍යා පද්ධතියට අයිති එකක්ද කියලා දැනගන්නේ? හරි. ඕක තමයි ඉස්සෙල්ලම දැනගන්න ඕන දේ. එතකොට සංඛ්‍යා පද්ධතියක තියෙන ඒ එක එක සංඛ්‍යා පද්ධතිය ආයතන සංඛ්‍යා ප්‍රමාණය අපි ඉස්සෙල්ලම බලාගමු. උදාහරණයක් විදිහට බයිනරි කියන සංඛ්‍යා පද්ධතියට බයිනරි කියන සංඛ්‍යා පද්ධතිය එහෙම දීමේ සංඛ්‍යා පද්ධතිය වා සංඛ්‍යාවක් ලියනවා නම් බිංදුව සහ එක තමයි වාට පාවිච්චි කරන්න පුළුවන් ඉලක්කම්. ඊට පස්සේ ඔයා ලියනවා නම් ඔක්ටල් කියන සංඛ්‍යා පද්ධතියේ මොකක් හරි සංඛ්‍යාවක් වාට පාවිච්චි කරන්න පුළුවන් බිංදුවත් හතත් අතර සංඛ්‍යාව. ඊළඟට ඔයා ඩෙසිමල් සංඛ්‍යා පද්ධතියේ මොනවා හරි සංඛ්‍යාවක් ලියනවා නම් වාට පාවිච්චි කරන්න පුළුවන් බිංදුවත් 9ත් අතර සංඛ්‍යාව විතරයි. ඔයා හෙක්සාඩෙසිමල් සංඛ්‍යා පද්ධතියේ මොනවා හරි සංඛ්‍යාවක් ලියනවා නම් වාට පාවිච්චි කරන්න පුළුවන් බිංදුවත් 9ත් අතර සංඛ්‍යා සහ A සිට F දක්වා සංඛ්‍යා පාවිච්චි කරන්න පුළුවන්. හරි. දැන් මම කලින් කිව්වා වගේ සංඛ්‍යාවක් මම දෙන්නම්. 478 කියන සංඛ්‍යාව මම කියනවා අෂ්ටමයේ සංඛ්‍යා පද්ධතියේ සංඛ්‍යාවක් කියලා. හරිද? එතකොට මේ උත්තරේ හරිද වැරදිද නේ? හරිද එහෙම නැත්නම් වැරදිද කියලා තමයි මම ඔයාලෙන් අහන්නේ. කොහොමද අපි මේක හරිද වැරදිද කියලා හොයාගන්නේ? හරි. ඒකට ක්‍රමයක් තියෙනවා. දැන් මම කලින් කිව්වා පාදයේ මගින් ඒ සංඛ්‍යාව මොන සංඛ්‍යා පද්ධතියට අයිතිද කියලා නිරූපණය කරනවා කියලා. හැබැයි එහෙම කියලා පාදයක් දැම්ම පළිට අපිට මේක මොන සංඛ්‍යා පද්ධතියද කියලා එහෙම නිශ්චිතවම කියන්න බෑ. මොකද අපි දැනගන්න ඕනේ ඒක හරිද වැරදිද කියලා බලා ගන්න. රයිට්. එතකොට මෙහෙමයි බලාගන්නේ. අපිට පුළුවන් මේ සංඛ්‍යාව හැදිලා තියෙන එක් එක් ඉලක්කම් වෙන වෙනම ගත්තට පස්සේ ඒ ඉලක්කම හරි දැන් මේක දින 4 තියෙනවා 7 තියෙනවා සහ 8 තියෙනවා මේ ඉලක්කම් වෙන වෙනම ගත්තට පස්සේ ඒ ඉලක්කම මේ අදාළ පාදයට අදාළ සංඛ්‍යා රේන්ජ් එකේ තියෙනවා. උදාහරණයක් විදිහට 8 කියන්නේ අෂ්ටමී සංඛ්‍යා පද්ධතිය. ඒතර අෂ්ටමී සංඛ්‍යා පද්ධතිය තියෙන්නේ බිංදුවත් 7ත් අතර සංඛ්‍යා. ඒතර මේ 4 කියන එක බිංදුවත් 7ත් අතර තියෙනවද කියලා අපි බලන්න ඕනේ. 7 කියන එක බිංදුවත් 7ත් අතර තියෙනවද? 8 කියන එක බිංදුවත් 7ත් අතර තියෙනවද? 4 කියන එක නම් බිංදුවත් 7ත් සංඛ්‍යාව තමයි. 7ත් බිංදුවත් 7ත් සංඛ්‍යාවක් තමයි. හැබැයි 8 කියන එක බිංදුවත් 7ත් අතර සංඛ්‍යාවක් නෙමෙයි නිසා මේ සංඛ්‍යාව අෂ්ටමී සංඛ්‍යා පද්ධතියට අයිති නැහැ. වැරදි සංඛ්‍යාවක්. හරි. ඊට පස්සේ අපි බලමු තව සංඛ්‍යාවක් අරගෙන 432. මේ සංඛ්‍යාව මොන සංඛ්‍යා පද්ධතියටද අයිති වෙන්න පුළුවන්? හරි. අර එහෙම ප්‍රශ්නයක් අහලා තිබ්බොත් ඒ කියන්නේ සංඛ්‍යාවේ පාදය දෙන්නෙත් නැහැ. මොන සංඛ්‍යා පද්ධතියට මේක අයිති වෙන්න පුළුවන් කියලා. ඒතර අපි බලන්න ඕනේ. ඉස්සෙල්ලා බලනවා මේ ඉලක්කම් ටික වෙන වෙනම ගන්නවා. අරගෙන ඉවෙලා 4 කියන එක බැලුවොත් එහෙනම් 0.1 අතර සංඛ්‍යාවක්ද? නෑ. එහෙනම් අනිවාර්යයෙන් මේක ද්විමේ සංඛ්‍යා පද්ධතියට අයිති වෙන්න පුළුවන් එකක් නෙමෙයි. ඊට පස්සේ බලනවා ඔක්ටල් වලට අයිති වෙන්න පුළුවන්ද? ඒ කියන්නේ 4 කියන්නේ බිංදුවත් 7ත් අතර තියෙනවද? බිංදුවත් 7ත් අතර තියෙනවා. 3 කියන එක බිංදුවත් 7ත් අතර තියෙනවා. 2 කියන එකත් බිංදුවත් 7ත් අතර තියෙනවා. රයිට්. ඒතර ඒ නිසා මෙන්න මේ කියන සංඛ්‍යාව අෂ්ටම එකක් වෙන්න පුළුවන්ද බැයිද? අනිවාර්යයෙන්ම අෂ්ටම සංඛ්‍යාවක් වෙන්න පුළුවන්. ඒ නිසා මේ 432 කියන එක අෂ්ටමයේ සංඛ්‍යාවක් කියලා ලිව්වොත් ඒකත් හරි. රයිට්. ඊළඟට බලනවා මේ සංඛ්‍යාව බිංදුවත් 9ත් අතර තියෙන්න පුළුවන්ද? බිංදුවත් 9ත් අතර තියෙන්න පුළුවන්ද? බිංදුවත් 9ත් අතර තියෙන්න පුළුවන්ද?
පුළුවන් නේද? එහෙම තියෙනවනම් අනිවාර්යයෙන් මොන සංඛ්‍යා පදයට අයිති වෙන්නේ? ඩෙසිමල් කියන සංඛ්‍යා පදයට. ඒ කියන්නේ 10 පාද සංඛ්‍යාවක් වෙන්නත් පුළුවන් මෙන්න මේ සංඛ්‍යාව. right. අන්න එහෙම එකම සංඛ්‍යා පද කිහිපයකටවත් ඈත් වෙන්න පුළුවන්. right. එතකොට අපිට පේනවා හෙක්සාඩෙසිමල් එකකට මේ සංඛ්‍යාව අයිති වෙනවා. 431 කියන සංඛ්‍යාව 16 පාද සංඛ්‍යාවක් වෙන්නත් පුළුවන්. හරි. මම හිතනවා දැන් පැහැදිලි ඇති කියලා. ඊට පස්සේ අපි බලමු තවත් උදාහරණයක් ගමු. 0.1.1.0 කියන සංඛ්‍යාව මොන සංඛ්‍යා පද්ධතියට අයිති වෙන්නේ? හරි මේක ගත්තත් අර විදිහම තමයි මේ එකින් එක සංඛ්‍යා වෙනෙන්ම ගත්තාට පස්සේ ඔයාලට පේනවා මේ සංඛ්‍යාව මේ සංඛ්‍යා හැම එකක්ම 0යි 1යි අතර තියෙනවා. ඒ නිසා මේක අනිවාර්යයෙන්ම ද්විමේ සංඛ්‍යාවක් වෙන්නත් පුළුවන්. මේ සංඛ්‍යා දැන් ඔයා දැකගම හිතන්නේ නැති මේක ද්විමේ තමයි. හරි ඔයාගේ උත්තරේ හරි. හැබැයි ද්විමේ තමයි. හැබැයි අනිත් සංඛ්‍යා පද්ධති වලටත් මේක අයිති වෙන්න පුළුවන්. මොනවාද අනිත් සංඛ්‍යා පද්ධති? ඔක්ටල් තියෙනවා, හෙක්සඩෙසිමල් තියෙනවා, හෙක්සාඩෙසිමල් තියෙනවා නේද? එතකොට මේවත් ගත්තාම 0 කියන 0.77 සංඛ්‍යාවක් නේද? නේ? 1 කියන එකත් 0.77 සංඛ්‍යාවක් නේද? ඒ වගේ හැම එකම චෙක් කරාම මෙයා ඔක්ටල් වලටත් අයිති වෙන්න පුළුවන්. ඒ කියන්නේ මෙයා ද්විමේ විතරක් නෙමෙයි ඔක්ටල් වෙන්නත් පුළුවන්, ඩෙසිමල් වෙන්නත් පුළුවන්, හෙක්සාඩෙසිමල් වෙන්නත් පුළුවන්. හරි තවත් උදාහරණයක් ගමු. අපි ඊළඟට ගන්නවා A8I4 කියන උදාහරණය. එතකොට මේකෙදි වෙන්නේ මොකද්ද? මෙන්න මේකේ ඉංග්‍රීසි අකුරක් තියෙනවා. ඒතර ඉංග්‍රීසි අකුරු පාවිච්චි වෙන්නේ මම කොහොමද හෙක්සාඩෙසිමල් වල A සිට F දක්වා. අපි දන්නවා A කියන්නේ අනිවාර්යයෙන්ම A කියන්නේ 10යි. ඒ කියන්නේ 0.9 අතර සංඛ්‍යා ලිව්වට පස්සේ 9ට පස්සේ ඉන්නේ 10නේ. A කියන්නේ 10යි, B කියන්නේ 11යි, C කියන්නේ 12යි, D කියන්නේ 13යි, E කියන්නේ 14යි, F කියන්නේ 15යි. ඔහොම තමයි යන්නේ. එතකොට A කියන්නේ ඒ කියන ඉංග්‍රීසි අක්ෂරය අයත් වෙන අනිවාර්යයෙන්ම හෙක්සාඩෙසිමල් සංඛ්‍යා පද්ධතියට. ඒ නිසා මේක වෙන සංඛ්‍යා පද්ධතියට අයිති වෙන්න බෑ. අනිවාර්යයෙන්ම මොකක් වෙනවද? 16 පාදයේ සංඛ්‍යාවක් වෙනවා. හරි. දැන් මම හිතනවා හැමෝටම යම්කි සංඛ්‍යාවක් දුන්නාට පස්සේ මේ සංඛ්‍යාව අයත් වෙන්නේ මොන සංඛ්‍යා පද්ධතියටද කියලා හොයාගන්න පුළුවන්. right. හරි. අපි එහෙනම් පරිවර්තන ටික පටන් ගමු. හරි මම දැන් කලිනුත් කිව්වා ඔයාලට මේ සංඛ්‍යා පද්ධති හතරක් තියෙනවා අපිට ඒව අතර පරිවර්තන කන්වර්ෂන්ස් කීයක් තියෙනවද කන්වර්ෂන්ස් ඔක්කොම 12ක් තියෙනවා මේ කන්වර්ෂන්ස් 12න් පළවෙනි කන්වර්ෂන්ස් තුන අපි ඉස්සෙල්ම කතා කරමු අපි මේකේ හැමතිස්සෙම ඔයාලා chart එක පොඩ්ඩක් දාගෙන පුරුදු වෙන්න එක එක විදිහට මේ වෙලෙද්දී ඔයගොල්ලෝ ඉගෙනගෙනත් ඇති ගැටලුවක් නැහැ හැබැයි මේ කන්වර්ෂන්ස් ඒ කියන්නේ එකපාරටම ප්‍රශ්නයක් ගැටලුවක් දුන්නාට පස්සේ විභාගයට මොන මෙතඩ් එකද කියලා අමතක වෙනවා නම් පොඩ්ඩක් මේ chart එක මතක තියාගෙන ඉන්නවා නම් හොඳයි. එතකොට 10 පාද සංඛ්‍යා 2 පාදයට 10 පාද සංඛ්‍යා 8 පාදයට සහ 10 පාදයේ සංඛ්‍යා 16 පාදයට හරවන්න තියෙන්නේ එකම මෙතඩ් එකක්. හරිද? ඒ කියන්නේ මේ නිකන් මෙතඩ් එක පොදුවේ ගත්තොත් මෙතඩ් එක එකයි. right? කියන වාට පරිවර්තන තුනක්ම එක විදිහට කරගන්න පුළුවන් මේ මෙතඩ් එක අල්ලගත්තොත්. right? ඒ කියන්නේ සරලව ගත්තොත් ඔයාලට වාහනයක් පදින්න මොකක් හරි මැනුවල් වාහනයක් පදින්න පුළුවන් නම් ඒ මැනුවල් වාහනේ කාර් එකක්ද වෑන් එකක්ද නේද ලොරියක්ද කියන එකක් දාලා නැහැ මැනුවල් නම් ඔයාලට මැනුවල් ඩ්‍රයිව් කරන්න පුළුවන් නම් ඕන වාහනයක් පදින්න පුළුවන් ඒ වගේ තමයි මේ මෙතඩ් එක පුළුවන් නම් මේ පරිවර්තන තුනම ඔයාට කරගන්න පුළුවන් right හරි අපි බලමු එහෙනම් 10 පාදයේ සංඛ්‍යාවක් කොහොමද දෙකේ පාද සංඛ්‍යාව බවට හරවන්නේ 10 පාදයේ කියන්නේ මෙතන අපි කතා කරන්නේ මම මේක කෙටියෙන් දාන්නේ ඩෙසිමල් ඩෙසිමල් නම්බර් එකක් කොහොමද බයිනරි කරගන්නේ කියලා right හරි එතකොට ඩෙසිමල් නම්බර් එකක් ගත්තට පස්සේ උදාහරණයක් ගමු අපි 50 10 කියන සංඛ්‍යාව 10 පාදයේ සංඛ්‍යාව අපි බයිනරි වලට හරව ගන්නවා අපි දන්නේ නැති නිසා x කියලා දාගත්තා. එතකොට බයිනරි වලට හරවද්දි කොහොමද වැඩේ කරන්නේ? එතකොට මේකේ මෙතඩ් එක තමයි ඔයාට දීලා තියෙන්නේ 10 පාදයේ සංඛ්‍යාවක් නම් ඒ 10 පාදයේ සංඛ්‍යාව බයිනරි හරි ඔක්ටල් හරි හෙක්සාඩෙසිමල් වලට හරි හරවද්දී මෙතඩ් එක තමයි ඒ දීලා තියෙන අදාළ සංඛ්‍යාව හැරවිය යුතු පාදයෙන් නේ හැරවිය යුතු පාදේ මොකද්ද මෙතන ද්විමය නේ දෙකේ පාදේ හැරවිය යුතු පාදයෙන් මේක බෙදාගෙන යන්න ඕනේ බෙදෙන විදිහක් තියෙනවා හරි පහළට බෙදාගෙන යන්න ඕනේ බෙදාගෙන යන ගමන් මේකේ ඉතිරි අගය ඉස්සරහින් දාන්න ඕනේ කීයක්ද කියලා right එතකොට ඒ විදිහම තමයි අනිත් ක්‍රම දෙකලත් ඒ කියන්නේ 50 10 කියන එක අපි 8 පාදයට හරවන්න කිව්වොත් එහෙනම් මොකද කරන්න ඕනේ බෙදන්න ඕනේ 8ෙන් හරි
50 10 කියන එක 16 පාදයට හරවන්න කිව්වොත් එහෙම ඒ කියන්නේ බෙදන්න ඕනේ අපි 16න් නේ. හැරවිය යුතු පාදයෙන් තමයි බෙදාගෙන යන්න ඕනේ. හැරවිය යුතු පාදයෙන් බෙදාගෙන යන ගමන් ඉතිරි අගයන්ට එක ඉස්සරහින් දාගෙන යනවා. ඊට පස්සේ මොකද්ද කරන්න ඕනේ අන්තිම පියවර විදිහට ඉතිරි අගයන් ටික පහළ සිට ඉහළට ලියන්නයි තියෙන්නේ. ලියලා අදාළ මේ හරවපු පාදය සංඛ්‍යාව අන්තිමට දාන්නයි තියෙන්නේ. එතකොට ඔයාලට ආන්සර් ගන්න පුළුවන්. එතකොට මේ ද්විමේ දශමයේ සංඛ්‍යා ද්විමේ සංඛ්‍යා කරන්න කෙටි ක්‍රමයකුත් තියෙනවා. ඒකත් කියලා දෙන්න. ඒක වැදගත් වෙයි ඔයගොල්ලන්ට. රයිට්. අපි එහෙනම් වැඩියට බහිමු 50 10 කියන සංඛ්‍යාව කොහොමද දෙකේ පාදයට හරවන්නේ නේ. 50 කියන එකක් බෙදනවා දෙකෙන්. බෙදාදි බලන්න මේ දෙවරක් කීයද 5ට? හරි. ඉස්සර 50ට බලන්න ඕනේ. දෙවරක් 5ට කීයද? දෙවරක් 2 4යි. හරි. දෙවරක් 2 4යි. එකක් ඉතුරුයි. ඒ කියන්නේ 10ට බලනවා ඊළඟට. 10ට දෙවරක් කීයද? දෙවරක් 5 10යි. ඉතුරු තියනවද? නැහැ. බිඳුවයි. ඔයාලට එකපාරටම සම්පූර්ණ සංඛ්‍යාවට දෙකෙන් බෙදා ගන්න බැරි නම්, හරි අදාළ සංඛ්‍යාව බෙදා ගන්න බැරි නම් එක ඉලක්කමින් ඉලක්කම බලාගෙන යන්න. රයිට්. ඊට පස්සේ අපි ආයි බලමු. ඊළඟට ආයි මේ සංඛ්‍යාව මොනවා කරන්න ඕනේද? දෙකෙන් බෙදනවා. 25ට දෙවරක් කීයද? දෙවරක් 1යි. දෙවරක් 2 4යි. හරි. එකක් ඉතුරුයි. 5න් 4ක් ගියාම එකක් ඉතුරුයි. රයිට්. ඊට පස්සේ ආයි කරන්නේ දෙවරක් 6 12යි. රයිට්. ඉතුරුයි බිඳුවක්. දෙවරක් 3 6යි. ඉතුරුයි බිඳුවක්. දෙවරක් 1 2යි. ඉතුරුයි එකක් නේ. දෙවරක් 1 2යි. ඉතුරුයි එකක්. දෙවරක් බිඳුවයි මේ එක ඉතුරුයි. හරි. ඔයා මේ අගට බිඳුව එනකම්ම බෙදාගෙන ගියොත් එහෙම ඔයාට පුළුවන් මේ සංඛ්‍යාව පහළ සිට ඉහළට ලියාගෙන එන්න. අනිවාර්යයෙන් අගට බිඳුව එනකම් බෙදන්න. එහෙම නැත්නම් අපි මේ පැත්තේ දැන් උඩටම ගන්න ඕනේ. එතකොට පහළ සිට ඉහළ ලියුවහම මොකද වෙන්නේ? 1යි බිඳුවයි බිඳුවයි 1යි බිඳුවයි 1යි sorry එකක් එනවා තව එකක් 1යි 1යි බිඳුවයි බිඳුවයි 1යි බිඳුවයි 1යි 1යි බිඳුවයි බිඳුවයි 1යි බිඳුවයි මොකද්ද අපි හරව පාදය දෙකේ පාදය right කොහොමද තමයි වැඩේ වෙන්නේ ඔන්න අපි එක සංඛ්‍යාවක් හැදුවා ඔයාලට අභ්‍යාසයක් විදිහට මම ගැටලු ටිකක් දෙන්නම් පළවෙනි ගාන 64 10 පාදය හරවන්න දෙකේ පාදයට දෙවෙනි ගාන දෙන්නම් 526 10 පාදය හරවන්න දෙකේ පාදයට right ඊට පස්සේ තුන්වෙනි එක 349 10 පාදය හරවන්න දෙකේ පාදයට right තව එකක් දෙන්නම් 1024 10 පාදය හරවන්න දෙකේ පාදයට right හරි ඔය අභ්‍යාසය හදන්න අභ්‍යාසයේ answers මම කමෙන්ට් එකක් විදිහට දාන්නම් right එතකොට අපි මේ වීඩියෝ එක ගොඩක් දිග වෙන නිසා අභ්‍යාසය ගන්න ටික දැන් මෙතන හදන්නේ නැහැ හරි ඊළඟට අපි බලමු මේ සංඛ්‍යාවම කොහොමද අටේ පාදයට හරවන්නේ කියලා right අභ්‍යාසය ලියා ගන්න පොඩි වෙලාවක් දෙන්නම් හරි අපි දැන් ඔය කලින් කරේ මෙන්න මේ කියන පරිවර්තනය කියන්නේ 10 පාදය දෙකේ පාදයට හරවපු එක තමයි කරේ. දැන් කරන්නේ මේ පරිවර්තනය 10 පාදයේ 8 පාදයට හරවන්නයි යන්නේ. එතකොට මෙන්න මේක 50 10 කියන සංඛ්‍යාවම ගන්නම්. මෙතන මම හරවන්නේ 8 පාදයට. right. ඒ කියන්නේ අෂ්ටමී සංඛ්‍යාවක විදිහට තමයි හරවන්නේ. 50 10 කියන එක නම් මොකද කරන්න ඕන අපි? 8න් බෙදාගෙන යන්නයි තියෙන්නේ. right. කලින් වගේම තමයි 8න් බෙදාගෙන යන්නයි තියෙන්නේ. 8 වරක් කීයද 8 වරක් 5 48 වරක් 6 48යි නේද? එතකොට 8 වරක් 6 48යි ඉතුරුයි දෙකක්. 8 වරක් කීයද බිඳුවයි මේ 6 ඉතුරුයි. right. අන්තිම බිඳුව වෙනකම් බෙදාගෙන ගියා. ඒතර උත්තරේ කීයද? 62යි කීයද? 8 පාදය. right. ඒකත් පැහැදිලි ඇති කියලා කියනවා. මම හිතනවා ඔකට අභ්‍යාසයක් දෙන්නම් ඔයාලට. right. 53 10 කියන සංඛ්‍යාව 8 පාදයට හරවන්න 482 10 කියන සංඛ්‍යාව හරවන්න 8 පාදයට හරවන්න 323 10 කියන සංඛ්‍යාව හරවන්න 8 පාදයට right හරි ඒක අභ්‍යාසස් ලියා ගන්න හැමෝම
හරි අපි ඊළඟට යමු මේ 10 10 පාදයේ සංඛ්‍යා 16 පාදයට හරවන්න නේද? එතකොට හෙක්සාඩෙසිමල් right මෙන්න මේ පරිවර්තනය තමයි කරන්න යන්නේ. එතකොට මේකටත් අර මං කිව්වා වගේ කලින් කිව්වා වගේ මෙතඩ් එක එකයි. මොකද්ද මෙතඩ් එක දීලා තියෙන 10 පාදයේ සංඛ්‍යාව හැරවිය යුතු පාදයෙන් බෙදන්නයි ඕනේ. එතකොට හැරවිය යුතු පාදය මොකද්ද? 16 පාදය. නේ ඒකටත් අපි 50 10 කියන උදාහරණයක් ගමු. 50 10 කියන සංඛ්‍යාව හරවන්න ඕනේ x ගේ 16 පාදයට. හරි හැරවිය යුතු පාදය 16. ඒ නිසා මොකද්ද කරන්න ඕනේ? 50 කියන සංඛ්‍යාව බෙදාගෙන යනවා 16. හරි 16 වරක් කීයද 50? 16 වරක් 2 32යි නේද? හරි 16 වරක් 3 48යි. හරි 16 වරක් 3 කීයද? 6 වරක් 3 18 දැම්ම. ඒතර 3 වරක් 3 1යි 4යි. 16 වරක් 3 48යි. ඒතර 16 වරක් 3 48යි කීයක් ඉතුරුයිද? දෙකක් ඉතුරුයි. 16ව 3ට නැහැ. ඒතර 16 වරක් බිඳුවයි මේ 3 ඉතුරුයි. රයිට් එතකොට බිඳුව වෙනකම් බෙදාගෙන ආවා. පහෙන් උඩට ලියව කීයද? 32යි පාදය 16 පාදය. රයිට් එකක් පැහැදිලි ඇති කියලා හිතනවා. මෙතඩ් එක එකයි. ඒ කියන්නේ ඔයාට මේ එක මෙතඩ් එකක් පාඩම් කරගත්තාට පස්සේ පරිවර්තන තුනම පුළුවන් වෙනවා. රයිට් එතකොට ඒකටත් අභ්‍යාසයක් දෙන්නම්. 16 10 කියන සංඛ්‍යාව හරවන්න 16 පාදයට. රයිට් දෙවෙනි එක දෙන්නම්. 531 10 කියන සංඛ්‍යාව හරවන්න 16 පාදයට. ඊළඟ දෙන්නම් 3216 කියන සංඛ්‍යාව 10 පාදයෙන් හරවන්න 16 පාදයට. right හරි අපෙන් තව ගානක් අභ්‍යාසය ඔයගොල්ලෝ ලියා ගන්න. තව ගානක් හදමු පොඩි දෙයක් පැහැදිලි කරන්න ඕනේ. අපි ගමු 31 10 පාදය හරවන්න x ගේ 16 පාදයට. right එතකොට 31 කියන එක මොකද්ද කරන්න ඕනේ? 16න් බෙදාගෙන යන්නයි තියෙන්නේ. 16 වරක් කීයද? 16 වරක් 31ට 16 වරක් 2 32යි නේද? 16 වරක් 2 6 වරක් 2 12යි 2 දැම්ම එකක්. ඒතර 2ක් 2 1 3යි. 16 වරක් 2 තමයි 32 වෙන්නේ. ඒතර අපිට 16ව දෙකක් ගන්න බෑ. අනිවාර්යයෙන්ම 16ව එකයි ගන්න වෙන්නේ. right එතකොට ඉතුරු වෙනවා කීයක්ද? ඉතුරු වෙනවා 16 වරක් 2 32 නේ හා 31 ගත්තොත් එහෙම ඉතුරු වෙනවා 15ක් ඉතුරු වෙනවා. right එතකොට 16ව එකට තියනවද නැහැ. ඒ නිසා බිඳුවයි මේ එක ඉතුරුයි. හරි මෙන්න බලන්න මෙතන සංඛ්‍යා දෙකක් ඉතිරිය ලෙස ලැබුණා අපිට. කියන්නේ 10ට වඩා 9ට වඩා වැඩි ගාණක් 10 ඉඳන් 15 අතර අගයක් තමයි 16 පාදයේ සංඛ්‍යාවක ඉතිරිය ලෙස ලැබෙන්න පුළුවන්. හරි එතකොට අපි කොහොමද මේකේ ආන්සර් එක ලියන්නේ? 1යි 15 කියලා ලිව්වොත් 16 පාදයේ හරිද මේක? නෑ මේක වැරදි. අපි එහෙනම් මේක ලියන්න ඕනේ කොහොමද? 15 කියන්නේ අපි දන්නවා A කියන්නේ 10යි, B කියන්නේ 11යි, C කියන්නේ 12යි, D කියන්නේ 13යි, E කියන්නේ 14යි, F කියන්නේ කීයද? 15යි. ඒ නිසා අපි 15ට අදාළගේ F නිසා අපි ලියන්න ඕනේ කොහොමද? 1යි F 16 පාදේ කියලා තමයි ලියන්න ඕනේ. මේක තමයි හරි ආන්සර් එක. හරි ළමයි. එතකොට මේ ද්විමය සංඛ්‍යා දශමය සංඛ්‍යා ද්විමය සංඛ්‍යා බවට පරිවර්තනය කරන කාර්යයේදී, ඒ කියන්නේ මෙන්න මේ කතන්දරයේදී ඔයාලට අපි කියලා දීපු සාමාන්‍ය ක්‍රමය තමයි දීලා තියෙන 10 පාදේ සංඛ්‍යාව හැරවිය යුතු පාදයෙන් බෙදන්න ඕනේ. ඒ කියන්නේ ද්විමය වලට හරවනවා නම් දෙකෙන් බෙදාගෙන යන්න ඕනේ. හරි. එතකොට මේක මේ ද්විමය වලට හරවන්න හරි තව කෙටි ක්‍රමයක් තියෙනවා. මොකද්ද? බයිනරි කරන්න. right බයිනරි කරන අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට දීලා තියෙන සංඛ්‍යාව අපි හිතමු 65 කියන සංඛ්‍යාව කියලා හිතමු. 65 10 පාදය හරවන්න කියලා කියනවා x ගේ 2 පාදයට. right ඒ කියන්නේ ද්විමය සංඛ්‍යාවක් කරන්න කියලා කියනවා. අපිට ඕන මේක හදන්න පුළුවන් එක විදිහක් මොකද්ද? මේක හදන්න පුළුවන් 65 කියන එක බෙදාගෙන යන්න පුළුවන් දෙකෙන්. දෙවරක් 3 6යි දෙවරක් 2 4යි. හරි එකක් ඉතුරුයි. right ඊට පස්සේ මොකද්ද? දෙවරක් 1 2යි. හරි 12 දෙවරක් 6 12යි ඉතුරු බිඳුවයි. දෙවරක් 8 16යි ඉතුරු බිඳුවයි. දෙවරක් 4 8යි ඉතුරු බිඳුවයි. දෙවරක් 2 4යි ඉතුරු බිඳුවයි. දෙවරක් 1යි ඉතුරු බිඳුවයි. දෙවරක් බිඳුවයි මේ එක ඉතුරුයි. හරිද? එතකොට මේ ටික උඩට ලියාගෙන ගිහිල්ලා එතකොට ආන්සර් මොකක්ද වෙන්න පුළුවන්?
1 බිංදුව බිංදුව නේද 1 2 3 4 5යි බිංදු 5යි 1යි කියලා අපිට ගන්න පුළුවන් දෙකේ පාදයෙන් ආන්සර් එක. හරි. එතකොට මේකත් හරි. අපි බලමු මේක හදන්න තව කෙටි ක්‍රමයක් තියෙනවා. දැන් ඔය ආන්සර් ගන්න ඕනේ අපිට. 65 කියන සංඛ්‍යාවට මොකද්ද කරන්නේ? දෙකේ පාදයේනේ හරවන්න තියෙන්නේ නේද? එතකොට මේ දෙකේ පාදයේ බලවල අගයන්. මොනවද බලවල අගයන් කියන්නේ? දෙකේ බිංදුවෙනි බලය. දෙකේ පළවෙනි බලය. දෙකේ දෙවෙනි බලය. දෙකේ තුන්වෙනි බලය. දෙකේ හතරවෙනි බලය. දෙකේ පස්වෙනි බලය. දෙකේ හයවෙනි බලය. අපි ඔහොම ලියාගෙන යන්න පුළුවන්. එතකොට දෙකේ බිංදුවෙනි බලය ඕනම සංඛ්‍යාවක බිංදුවෙනි බලය 1යි. right ඕනම සංඛ්‍යාව පළවෙනි බලය එම සංඛ්‍යාවම ඒ කියන්නේ 2යි 1 2 ඊට පස්සේ දෙවරක් 2 4යි 4 වරක් 2 8යි 8 වරක් 2 16යි 16 වරක් 2 32 32 වරක් 2 64යි හරිද 64 වරක් 2 කීයද 128යි right ඒතර අපිට 128 කියන එකත් මෙතෙන්දී හැබැයි අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ මෙහෙමයි වැඩේ කරන්නේ ඔයාලට දීලා තියෙන සංඛ්‍යාව තියෙනවනේ 65 කියන දීලා තියෙන්නේ නේද 65 කියන සංඛ්‍යාවට වඩා එකක් අඩු සංඛ්‍යාව වෙනකන් දෙකේ බලවල අගයන් දාගෙන එන්න ඕනේ. උදාහරණයක් විදිහට 65ට වඩා අඩු එක 64 වෙනකන් දාගන්න ඕනේ. කියන්නේ 128ක් ගත්තට අපිට වැඩක් වෙන්නේ අපිට හදා ගන්න ඕනේ 65 කියන සංඛ්‍යාව. right. උදාහරණයක් විදිහට ගමු. ඔයාලා මෙතන පාන්ගෙඩි 65ක් ඕනේ. ඔයා කාට හරි පොඩි දවසක් දෙන්න හදන්නේ. ඔයාලට පාන්ගෙඩි 65ක් ඕනේ. දැන් ඔයා ගාව තියෙනවා පාන්ගෙඩි 64ක් නේ. ඔන්න ඔයා 64ක් ගත්තා. එකක්. මේ 64 කියන එක දාගත්ත පස්සේ වාගාව දැන් කීයක් තියෙනවද? පාන්ගෙඩි 64ක් තියෙනවා. ඔයාලට කීයක්ද හදා ගන්න ඕනේ? පාන්ගෙඩි 65ක් තමයි හදා ගන්න ඕනේ. එහෙනම් තව පාන්ගෙඩි කීයයිද ඕනේ? තව පාන්ගෙඩි 1යි ඕනේ. හරිද? ඒතර අනිත් ඒවා ඕනේ නැහැ. ඕනේ නැතිවට අපි බිංදු දාගෙන යනවා. right. බලන්න. මෙතනට ආපු සංඛ්‍යාව නේද මේ? 1යි 1යි 2යි 3යි 4යි 5යි 1යි බිංදු 5 1යි. මේ සංඛ්‍යාවම නේද අපිට මේ ආන්සර් එකේදීත් ආවේ. right. හරි. ඕක තමයි කෙටි ක්‍රමය හදා ගන්න පුළුවන්. කෙටි ක්‍රමයේ පුරුදු වෙනවා නම් හොඳයි. ඔයාට MCQ හදද්දී ටිකක් වැඩේ ලේසි කරගෙන යන්න. හරි අපි එහෙනම් ඊළඟ පරිවර්තන ටිකට යමු. හරි ළමයි. එතකොට අපි පරිවර්තන 12න් පරිවර්තන 3ක් සාර්ථක ඉවරයි. දැන් අපි ඊළඟ පරිවර්තන 3 කරන්න යන්නේ. ඒ කියන්නේ අපේ chart එක ගත්තොත් එහෙම 10 පාදය, 2 පාදය, 8 පාදය සහ 16 පාදය කියලා තියෙනවා. එතකොට මේ 2 පාදයේ සංඛ්‍යා 10 පාදයට හරවන්නත් 8 පාද සංඛ්‍යා 10 පාදෙත් 10 පාද සංඛ්‍යාව 10 පාදයට හරවන්නත් තමයි යන්නේ. right. කොහොමද වැට් එක කරන්න කියලා බලමු. මෙන්න මේ කියන කතාවේදී ඔයාට තියෙන්නේ අර කලින් වගේම එක මෙතඩ් එකයි ඒ කියන්නේ පොදුවේ මෙතඩ් එක අපිට මත තියාගන්න පුළුවන් මේ පරිවර්තන තුනට. right. එතකොට මේකෙදි මෙහෙමයි වෙන්නේ වැඩේ. අපි ඉස්සෙල්ලාම ගමු බයිනරි එකක් ද්විමේ සංඛ්‍යාවක් ඩෙසිමල් කරගන්නේ කොහොමද කියලා. right. බයිනරි එකක් ඩෙසිමල් කරගන්න යන්නේ. හරි. එතකොට මේකෙදි කොහොමද වැඩේ වෙන්නේ? බයිනරි සංඛ්‍යාවක් ගමු අපි 1.1.1.1 කියන සංඛ්‍යාව ගමු රැන්ඩම් එකක් මේක හරවන්න තියෙන්නේ x ගේ 10 පාදයට. හරි මේකේ තියෙන මෙතඩ් එක තමයි දැන් කලින් එකේ මෙතඩ් එක මොකද්ද 10 පාදේ 2ට 8 16ට හරවද්දි මේ පැත්තට යද්දි මෙතඩ් එක මොකද්ද හැරවිය යුතු පාදයෙන් බෙදන්නයි දින්නේ. හරිද? එතකොට මේකේ මෙතඩ් එක තමයි මේ හරවන්න තියෙන සංඛ්‍යාවේ පාදය මොකද්ද කියලා බලනෝනේ. ඒ කියන්නේ අපිට ද්විමේ සංඛ්‍යාව දශම එකක් තියෙන්නේ. එතකොට පාදය අනිවාර්යෙන් දෙකේ පාදය. එතකොට අපිට කරන්න තියෙන වැඩේ මෙන්න මේ සංඛ්‍යාව දීලා තියෙන ද්විමේ සංඛ්‍යාව පොඩ්ඩක් ද්විමේ හරි අෂ්ටමේ හරි ඕන එකක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ෂඩ් දශමේ වෙන්න පුළුවන්. හරි මේ සංඛ්‍යාව පොඩ්ඩක් අපි ඈඩ් කරලා ලියා ගන්නවා. right. ඈඩ් කරලා ලියාගෙන ඉවරලා මේ හැරිය යුතු පාදයට තියෙන සංඛ්‍යාවේ පාදයේ බල ලියාගෙන යනවා. right. එතකොට පළවෙනි පියවර විදිහට අපි කරන්නේ බල ලියන දෙකේ බිඳුවෙනි බලය, දෙකේ පළවෙනි බලය, දෙකේ දෙවෙනි බලය, දෙකේ තුන්වෙනි බලය, දෙකේ හතරවෙනි බලය, දෙකේ පස්වෙනි බලය සහ දෙකේ හයවෙනි බලය. හරි එතකොට ඕනම සංඛ්‍යාවක බිඳුවෙනි බලය. ඒ කියන්නේ දෙකේ බිඳුව ගත්තත්, 8 බිඳුව ගත්තත්, 16 බිඳුව ගත්තත් ඕනම සංඛ්‍යාවක බිඳුවෙනි බලය ඇවිල්ලා 1යි. right. ඊළඟට මතක තියාගන්න ඕන කාරණය තමයි ඕනම සංඛ්‍යාවක පළමු බලය දෙකේ 1 ගත්තත්, ඊට පස්සේ 8 1 ගත්තත්, 16 1 ගත්තත් හරි ඕනම සංඛ්‍යාවක පළවෙනි බලය එම සංඛ්‍යාවමයි. sorry නේ 2 8 16 right එම සංඛ්‍යාවමයි. එතකොට මේ කාරණාට පුළුවන් නම් ඔයාට මේ වැඩේ පුළුවන්. දෙකේ බිඳුවෙනි බලය එහෙනම් කීයද? දෙකේ බිඳුවෙනි බලය 1යි, දෙකේ පළවෙනි බලය 2යි. ඊට පස්සේ දෙකේ දෙවෙනි බලය කියලා කියන්නේ දෙක ගුණ කිරීම 2නේ. දෙකේ දෙවෙනි බලය කියන්නේ දෙක ගුණ කිරීම 2නේ. හරි ඔය වගේ තමයි යන්නේ. එතකොට එක් වරක් 2 2යි, දෙවරක් 2 4යි, හතර වරක් 2 8යි, 8 වරක් 2 16යි, 16 වරක් 2 32යි, 32 වරක් 2 64යි. right ඔන්න ඔහොම බලවල අගයන් දාගෙන යන්න පුළුවන්. එතකොට මේ බල දාන එක අත්‍යවශ්‍ය නැහැ.
ඔයාලට මුලදී බැරි නම් බල දා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඊට පස්සේ කෙලින්ම බලවල අගයන් දාගෙන යන්නත් පුළුවන්. හරි. ඊට පස්සේ මොකද කරන්න ඕනේ? මේ බලවල අගයන් අදාළ මුල් සංඛ්‍යාවෙන් මොනවා කරන්න ඕනද? ගුණ කරන්න ඕනේ. රයිට්. ඒක තමයි කරන්න ඕන දේ. හැම සංඛ්‍යාවක මුල් සංඛ්‍යාවෙන් ගුණ කරන්න ඕනේ. රයිට්. මේ බලන්න. එක්වරක් බිඳුව කීයද? බිඳුවයි දෙවරක් 1 2යි හතරක් 1 කීයද? 4යි 8 වරක් බිඳුව කීයද? බිඳුවයි 16 වරක් 1 කීයද? 16යි 32 වරක් බිඳුව කීයද? බිඳුවයි 64 වරක් 1 කීයද? 64යි. ඊට පස්සේ මෙන්න මේ සංඛ්‍යා ටික එකතු කරන් යන්නයි තියෙන්නේ. රයිට්. ඔන්න පියවර ටික මොනවද පියවර එහෙනම් අපිට දීලා තියෙන සංඛ්‍යාව පොඩ්ඩක් විහිදුවලා ලිව්වා. ඊට පස්සේ ඒ සංඛ්‍යාව අපි බල දාගෙන ගියා හැම සංඛ්‍යාවක් යටින්ම. ඒ අදාළ බලවල අගයන් ලියාගෙන ගියා. ඒ අදාළ බලවල අගයෙන් මුල් සංඛ්‍යාව ගුණ කරා. ඒ ගුණ කරපු සංඛ්‍යා ටික එකතු කරන් යන්නයි තියෙන්නේ. 64යි කීයද 16 64යි 10 74යි 74යි 80යි 84යි 85යි 86යි කියන එක තමයි මෙතන එන මොකද්ද පාදේ එහෙනම් හරවන්න කිව්වේ 10 පාදයට. ඒ නිසා 86යි 10 පාදය. රයිට්. ඒකත් පැහැදිලි ඇති කියලා හිතනවා. හරි. මේක ද වීඩියෝ එක නිසා ඔයගොල්ලෝ ලියා ගන්න පුළුවන්. මේකෙත් අභ්‍යාසයක් විදිහට ගණන් ටිකක් දෙන්නම්. ඔයාලා A level වලට ආවට පස්සේ මේකේ දශම සංඛ්‍යාත් හදන්න තියෙනවා. O level වලදී හැබැයි දශම සංඛ්‍යා හදන්න නැහැ. හරි. අභ්‍යාසයේ විදිහට ගණන් ටිකක් දෙන්නම්. right මේක හරවන්න ඕනේ 10 පාදයට. right තව එකක් දෙන්නම්. හරි ඔය ගණන් තුන හදන්න අභ්‍යාසයේ විදිහට. right ඒතර අපි එක පරිවර්තනයක් දැන්ට ඉවරයි. මේ පරිවර්තනය ඉවරයි. අපි ඊළඟ පරිවර්තනයට යමු. වීඩියෝ පෝස්ට් කරලා ඔයගොල්ලෝ ගණන් ටික ලියා ගන්න. right අභ්‍යාසය දැන් මේ දක්වා අභ්‍යාස අපි 3යි පළවෙනි පරිවර්තනයේ අභ්‍යාස 3යි මේ හතරවෙනි අභ්‍යාසය යන්නේ. මේ අභ්‍යාසවල answers පුළුවන් නම් YouTube එකේ ඔයාලා කමෙන්ට් එකක් විදිහට දාන්න. ඒතර අනික් කටියටත් හොයාගන්න පුළුවන්. කමෙන්ට් එක විතර වැටලා තිබ්බේ නැත්නම් මම answers ටික දාන්නම්. right හරි. හරි අපි ඊළඟ පරිවර්තනය යන්නේ. එහෙනම් අෂ්ටමයේ සංඛ්‍යාවක් කොහොමද දශම සංඛ්‍යාවක් කරගන්නේ? ඒකත් අර විදිහම තමයි. ඒතර අෂ්ටමයේ සංඛ්‍යාවක් ගමු අපි. 62 කියන අෂ්ටමයේ සංඛ්‍යාව ගමු. මේ 62 අෂ්ටමයේ සංඛ්‍යාවක් වෙන්න පුළුවන්ද? පුළුවන් නේද? අපි කලින් මුලදීම ඉගෙන ගත්තා කොහොමද සංඛ්‍යාවක් අෂ්ටමයේද ඒ කියන්නේ අදාළ පාදයට අයිතිද නැද්ද කියලා හොයාගන්නේ කොහොමද කියලා අපි මුලදීම ඉගෙන ගත්තා. රයිට්. එතකොට මෙන්න මේ 6 කියන සංඛ්‍යාව 0.77 තියෙනවා සහ 2 කියන සංඛ්‍යාව 0.77 තියෙනවා. ඒ නිසා මේක අෂ්ටමයේ සංඛ්‍යාවක් විදියට ගන්න පුළුවන්. රයිට්. අපි බලමු එහෙනම් මේ 62 කියන සංඛ්‍යාව හරවන්න ඕනේ කීයද x ගේ 10 පාදයට තමයි හරවන්න ඕනේ. හරි මොකද්ද කරන්න ඕනේ එහෙනම් මෙන්න මේ 62 කියන සංඛ්‍යාව අපි පොඩක් ඈඩ් කරලා ලියාගෙන ඉවරලා ඒකේ බල ලියන්නයි තියෙන්නේ. රයිට්. එතකොට 8 බිඳුවෙනි බලය 8 පළවෙනි බලය. ඕනම සංඛ්‍යාවක බිඳුවෙනි බලය කියයි කියලා කිව්වද? ඕනම සංඛ්‍යාවක බිඳුවෙනි බලය 1යි කියලා එක ඕනම සංඛ්‍යාවක බිඳුවෙනි බලය ඕනම සංඛ්‍යාව පළවෙනි බලය එම සංඛ්‍යාවමයි කියලා මම කලින් කිව්වා ඔයගලට. එතකොට 1 වරක් 2 කීයද? 2යි 8 වරක් කීයද? 8 වරක් 5 40යි 8 වරක් 6 48යි 48යි ඊට පස්සේ මේ දෙන එකතු කරන් තියෙන කීයද? 48යි 2යි 50යි 10 පාදය. right පැහැදිලි ඇති. හරි මේකෙත් අභ්‍යාසයක් දෙන්නම්. 236 8 පාදය හරවන්න 10 පාදයට. ඊට පස්සේ දෙවෙනි අභ්‍යාසය දෙවෙනි ගැටලුව 527යි 8 පාදය හරවන්න 10 පාදයට. right තුන්වෙනි ගැටලුව 732 8 පාදය හරවන්න 10 පාදයට. හරි ඕකේ ගණන් ටික හදන්න. හරි එහෙනම් අපි ඊළඟ
පරිවර්තනයට යමු. ඊළඟ පරිවර්තනය තමයි 16 පාදයේ සංඛ්‍යා 10 පාදයේ සංඛ්‍යාව බවට හරවන එක. 16 පාදයේ සංඛ්‍යාවක් ගමු අපි. 16 පාදයේ සංඛ්‍යාවකට 2යි a 16 පාදයේ හරවන්න ඕන කීයද? x ගේ 10 පාදයට හරවන්න ඕනේ. එතකොට මේ 2 a කියන සංඛ්‍යාව ගත්තොත් එහෙම මොකද්ද කරන්න ඕනේ? මෙතඩ් එක මොකද්ද? හැරවිය යුතු පාදයේ බල ලියලා ඒ බල ටික අදාළ සංඛ්‍යාව දෙක ගුණ කරලා එකතු කරන්නයි තියෙන්නේ. ඕක තමයි මෙතඩ් එක. එතකොට 16 පාදයෙන් තමයි සංඛ්‍යාව දීලා තියෙන්නේ. ඒ නිසා මොකද්ද? 16 බිඳුවෙනි බලය 16 පළවෙනි බලය 16 බිඳුවෙනි බලය කිය 2යි 16 පළවෙනි බලය එම සංඛ්‍යාවමයි. එහෙනම් එක් වරක් a කීයද? a කියන්නේ කීයද? මෙන්න මෙතන ගැටලුවක් එනවා ඔයගලන්ට. a කියන්නේ කීයද? a කියන්නේ 10යි. හරි මේක නිතරම කියන දෙයක්. a කියන්නේ 10යි, b කියන්නේ 11යි, c කියන්නේ 12යි, d කියන්නේ 13යි, e කියන්නේ 14යි, f කියන්නේ 15යි. ඔය සද්දශමයේ සංඛ්‍යාවට අදාළ සංඛ්‍යා. එතකොට එක් වරක් 10 කීයද? එක් වරක් 10 10යි. ඊට පස්සේ 16 වරක් 2 කීයද? 16 වරක් 2 32යි. 32යි 10යි කියන උත්තරේ. 42යි මොකද්ද පාදය? 10 පාදය. right. හරි ඒකිනුත් ඔයගලන්ට අභ්‍යාසයක් දෙන්නම්. හදන කට්ටිය හදාගන්න, ලියන කට්ටිය ලියා ගන්න. මේ වීඩියෝ එක තියෙන නිසා පෝස්ට් කරලා ලියා ගන්න පුළුවන්. හරි අභ්‍යාස 1 32 16 පාදයේ හරවන්න x ගේ 10 පාදයට. ඊට පස්සේ දෙවෙනි එක b c 2 16 පාදයේ හරවන්න x ගේ 10 පාදයට. තව ගැටලුවක් දෙන්නම්. 4යි 3යි d abcd තියෙනවා. හරි. 4යි 3යි d 16 පාදයේ x ගේ 10 පාදයට හරවන්න. හරි ඔය ගැටලුව ටිකට ආන්සර්ස් දාන්න කමෙන්ට් එකක් විදිහට. අපි ඊළඟ පරිවර්තනයට යමු. හරි එතකොට මේ වෙද්දි ඔයාලට පරිවර්තන කීයක් පුළුවන්ද? ඔක්කොම පරිවර්තන 3 3 6ක් පුළුවන්. පරිවර්තන 12න් පරිවර්තන 6ක් මේ වෙද්දි පුළුවන්. හරි එතකොට අනිත් ටික ලේසි පරිවර්තන ටිකක් තියෙන්නේ. right අපි ඊළඟ පරිවර්තන වලට යමු. ඒතර අපේ chart එක දාගත්තොත් එහෙම 10 පාදය, 2 පාදය, 8 පාදය සහ 16 පාදය කියලා ගත්තොත් එහෙම 2 පාදය 8 පාදයටයි 8 පාදය 2 පාදයට හරවන්නේ කොහොමද කියලා අපි බලමු. මෙන්න අපේ chart එක. හරි. එතකොට ඒ කියන්නේ අපි ඉස්සෙල්ලම බලමු binary number එකක් කොහොමද octal කරගන්නේ කියලා. right. මේකත් ලේසි. එතකොට ඉස්සෙල්ලාම ඔයා දැනගන්න ඕනේ මේ binary numbers වලට සමාන octal numbers මොනවද කියලා. right. binary number එකයි octal එකයි මම ලියන්නම්. octal numbers ටික මේ පැත්තෙන් දාන්නම්. මේ පැත්තෙන් දාන්නම්. binary numbers ටික. හරි. කොහොමද මේ octal numbers වලට සමාන binary numbers අපි හොයාගන්නේ? හරි octal numbers ටික අපි ඉස්සෙල්ලාම ලියාගමු. 0 1 2 3 4 5 6 7 නේ. අපි දන්නවා අෂ්ටමී සංඛ්‍යා පද්ධතියේ බිඳුවත් 7 සංඛ්‍යා තමයි තියෙන්නේ. මේ හැම එකකටම මේ ආවේනික බයිනරි නම්බර් එකක් තියෙනවා. කොහොමද අපි මේක හදාගන්නේ? right. මෙහෙම වැඩේ කරගන්නේ. ඔයාලා කරන් තියෙන බයිනරි නම්බර් හදාගන්න නම් අපි දන්නවා අෂ්ටමයේ සංඛ්‍යාවක් අනිවාර්යයෙන්ම ලියන්න ඕනේ බිටු 3කින්. හරිද? මේ පරිවර්තන වලදී අෂ්ටමය කියලා කොහේ හරි ගෑවුනොත් එහෙම, ඒ කියන්නේ අෂ්ටමයේදී මේ හරි මොකක් හරි කතාවක් ගෑවුනොත් එහෙම අනිවාර්යයෙන්ම බිටු 3කින් තමයි අෂ්ටමයේ සංඛ්‍යාව ලියන්න ඕනේ. හරි. එතකොට මෙන්න අපි දාගන්නවා දෙකේ බලවල අගයන්. දෙකේ බිඳුවෙනි බලය, දෙකේ පළවෙනි බලය, දෙකේ දෙවෙනි බලය නේද? එතකොට දෙකේ බලවල අගයන් කීයද? 1 2 4. right. ඔයගොල්ලෝ මේ විදිහට දන්නවා. එතකොට අපි බලනවා බිඳුව කියන එක හැදෙන්නේ කොහොමද? බිඳුව හැදෙන්නේ කොහොමද? මේ 4 ඕනෙත් නැහැ, 2 ඕනෙත් නැහැ, අපිට 1 ඕනෙත් නැහැ. ඒ කියන්නේ බිඳුව හැදෙන්නේ බිඳු 3කින් තමයි බිඳුව හැදෙන්නේ. එක හැදෙන්නේ කොහොමද? එක හැදෙන්න එක විතරක් ඕනේ, අනිත් දෙන්න ඕනේ නැහැ. right. දෙක හැදෙන්නේ කොහොමද? දෙක විතරක් ඕනේ, අනිත් දෙන්න ඕනේ නැහැ. තුන හැදෙන්නේ කොහොමද? 2යි 1යි 3යි මෙයා ඕනේ නැහැ. හතර හැදෙන්නේ කොහොමද? හතර ඕනේ, අනිත් දෙන්න ඕනේ නැහැ. පහ හැදෙන්නේ කොහොමද? 4යි 1යි 5යි. ඒ කියන්නේ මැද්දේ දෙක ඕනේ නැහැ. right. ඊට පස්සේ 6 හැදෙන්නේ කොහොමද? 4යි 2යි 6යි මෙයා ඕනේ නැහැ. 7 හැදෙන්නේ කොහොමද? මේ තුන් දෙනාම ඕනේ අපිට 7 හදා ගන්න.
right ඕවා තමයි octal numbers වලට අදාළ binary numbers right හදාගන්න හැටි තේරෙන්නේ නැති ඉස්සරහට යමු එහෙනම් මම කිව්වා octal numbers binary numbers අතර කතාවේදී අනිවාර්යයෙන්ම ඔයාලට මොකක් හරි සංඛ්‍යාවක් දුන්නා බිට 3කින් තමයි ලියන්න ඕනේ අපි ඉස්සෙල්ලාම ගමු binary octal කරන්න binary number එකක් ගමු random එකක් ගමු 1.1.1.1 right හරි මෙන්න මේ කියන binary number එක හරවන්න ඕනේ අටේ පාදයට හරි කරන් තියෙන්නේ මෙච්චරයි මේ ද්විමේ සංඛ්‍යාවේ දකුණේ සිට වමට නේ දකුණේ සිට වමට මොනවා කරන්න ඕනද බිටු 3 කාණ්ඩ වලට වෙන් කර ගන්න ඕනේ හරි අපි බලමු සංඛ්‍යා පොඩ්ඩක් ආයෙ ලියා ගමු 1 0.1 1 0.1 right හරි මෙන්න තියෙනවා දකුණේ සිට වමට බිටු කීය කාණ්ඩද 1 2 3 ඔන්න බිට් 3 කාණ්ඩයක් හදාගත්තා right ඔන්න ආයි 1 2 3 බිට් 3 කාණ්ඩයක් හදාගත්තා හරි දැන් මොකද උනේ මෙතන අන්තිම කාණ්ඩයේ සංඛ්‍යා එක සංඛ්‍යාවක් ඉතුරු වුණා ඒක ඉතුරුනොත් එහෙනම් අපි පුළුවන් බිඳුවේව දාලා ඒ කාණ්ඩය සම්පූර්ණ කරගන්න පුළුවන් හරි ඒතර සරලව කරන්න තියෙන ඊට පස්සේ මේ හැම කාණ්ඩයකටම 1 2 4 දාන්න විතරයි 1 2 4 දාගෙන යනවා 1 2 4 මේ 1 2 4 කියලා දැම්මේ අර දෙකේ බලවල අගයන් තමයි දාගෙන ගියේ අර කලින් chart එක අදිද්දි අර කලින් ඔක්ටල් වලට අදාළ දීමේ සංඛ්‍යා ගැන කියද්දි ඔයගොල්ලෝ මතක ඇති අපි අර අදාළ අෂ්ටමයේ සංඛ්‍යා හදාගත්ත 1 2 4 දාලි වෙලා. හරි එතකොට මෙතන මොකද කරන්න ඕනේ මේ බලන්න එක තියෙන සංඛ්‍යාවල එකතු ගන්න තියෙන ටක් ගාලා මේ මෙතන එකට විතර එක තියෙන. ඒ නිසා මෙතන සංඛ්‍යාව 1යි. මෙතන 2යි 1යි 3යි. මෙතන කීයද? මෙතනත් එකට තමයි එක තියෙන්නේ. ඒ නිසා 1යි. ආන්සර් කීයද? 131යි. මේ ආයි එකතු කරන්නේ නැහැ. ලං කරලා ලියන විතරයි 131යි. අටේ පාදය right. එකත් පැහැදිලි ඇති කියලා හිතනවා. හරි මේකිනුත් අභ්‍යාසයක් දෙන්න ඕගලන්ට. ඒතර අපි දැන් මේ වෙදි පරිවර්තන 6යි 7ක් ඉවරයි. හරි මේකිනුත් අභ්‍යාසයක් දෙන්න. මේක ලියා ගන්න පුළුවන් ඕගලන්ට. හරි. රැන්ඩම් සංඛ්‍යා ටිකක් දෙන්න. පළවෙනි එක 1 1 1 1 1 1 බිඳුවයි දෙකේ පාදේ හරවන්න x ගේ අටේ පාදයට දෙවෙනි එක 0.1 0.1 0.1 0.1 දෙකේ පාදේ හරවන්න x ගේ අටේ පාදයට ඊට පස්සේ තුන්වෙනි එක 0.4යි 1 1 0.2 දෙකේ පාදේ හරවනවා x ගේ අටේ පාදයට හරි එතකොට මේ අභ්‍යාසය ඔයගොල්ලෝ කරන්න කළා ආන්සර්ස් දාන්න කමෙන්ට් එකක් විදිහට right හරි අපි ඊළඟට පරිවර්තනයට යමු ඒ කියන්නේ දැන් ද්විමේ සංඛ්‍යා අෂ්ටමේ සංඛ්‍යා කරා ඊළඟ කරන්න තියෙන අපිට මේ අෂ්ටමේ සංඛ්‍යා ද්විමේ සංඛ්‍යා කරන්න තියෙන්නේ ඒකත් අර විදිහ තමයි හරි ලේසි අපි ගමු අෂ්ටමේ සංඛ්‍යාවක් 131 නේද අපිට කලින් අපි ඒකම ගමු අෂ්ටමේ සංඛ්‍යා 131 අටේ පාදය මොකද්ද කරන්න ඕනේ x ගේ දෙකේ පාදයට හරව ගන්නයි ඕනේ එහෙනම් කරන්න තියෙන සරල දේ අර කලින් වගේම තමයි කලින් කරෙත් ද්විමේ සංඛ්‍යා බිට තුනේ කාණ්ඩ වලට වෙන් කරපු එක මේකෙදි කරන්නේ මේ අෂ්ටමයේ සංඛ්‍යාව පොඩ්ඩක් අපි යාත් කරලා ලියා ගන්නවා බිට් 3 කාණ්ඩ හදන්න පුළුවන් විදිහට මේ හැම අෂ්ටමයේ සංඛ්‍යාවකටම අදාළව මොකද්ද කරන්නේ 1 2 4 දා ගන්නවා දාලා ඒ කියන්නේ බිට් 3 කාණ්ඩ වලින් ලියන්නයි තියෙන්නේ මෙතඩ් එක තමයි අදාළ අෂ්ටමයේ සංඛ්‍යාව බිට් 3 කාණ්ඩ වලින් ලියන්නයි තියෙන්නේ එක හැදෙන්නේ කොහොමද නේ එකට විතරක් දාගත්තා අනිත් දෙක බිංදු තුන හැදෙන්නේ කොහොමද 2 1 3යි අනිත් එක බිංදු එක හැදෙන්නේ කොහොමද මෙයාට එක දාගත්තා අනිත් දෙන්න බිංදු right හරි ලේසි එහෙනම් මේක තමයි අෂ්ටමයේ සංඛ්‍යාව මේ ඉස්සරහා බිංදුව නම් අත්‍යවශ්‍ය නැහැ 1යි 0යි 1යි 1යි 0යි 0යි 1 ඕක තමයි සංඛ්‍යාව හරි මොකද්ද පාදය දෙකේ පාදය right මේකෙත් අභ්‍යාසයක් දෙන්න ඔයගොල්ලන් ලියා ගන්න 36 8 පාදේ හරවන්න x ගේ දෙකේ පාදයට ඊළඟට අපි හරවමු 632 8 පාදේ හරවනවා x ගේ දෙකේ පාදයට තුන්වෙනි එක ගත්තොත් එහෙම 725යි 8 පාදේ හරවනවා x ගේ දෙකේ පාදයට හරි අභ්‍යාසය කළා එකෙත් කමෙන්ට් එකක් දාන්න ආන්සර්ස් ටික හරි මේ විදිහට පරිවර්තන
3යි 6යි 7යි 8ක් ඉවරයි. ඊළඟ පරිවර්තන දෙකට යමු අපි. හරි ඊළඟ පරිවර්තන දෙක තමයි එහෙනම් අපේ ද්විමය සංඛ්‍යා ෂඩ් දශමය කරන එක සහ ෂඩ් දශමය සංඛ්‍යා ද්විමය කරන එක. හරිද? ඕක තමයි අපි ඊළඟ පරිවර්තන දෙක. කොහොමද මේ වැඩේ කරන්නේ? හරි. මේකත් අරක වගේම තමයි පොඩි වෙනසයි තියෙන්නේ. ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න මේ අෂ්ටමය සංඛ්‍යා ගෑවුනොත් එහෙම අපි බිටු 3කින් තමයි ලියන්නේ. ෂඩ් දශමය සංඛ්‍යා ගෑවුනොත් එහෙම බිටු 4කින් තමයි හදන කාණ්ඩ ලියන්නේ. right. හරි එහෙනම් මොකද කරන්නේ? බයිනරි එකක් අපි ඉස්සෙල්ලාම හෙක්සාඩෙසිමල් එහෙම නැත්නම් ෂඩ් දශමය කරන්න බලමු. හරි කොහොමද වැඩේ කරන්නේ? අෂ්ටමය වල මෙතඩ් එකම තමයි ද්විමය සංඛ්‍යාවක් ගමු 1.1.1.1.1 කියන ද්විමය සංඛ්‍යාව ගන්නවා. මේක මොනවද කරන්න තියෙන්නේ? x ගේ 16 පාදයට හරවන්න. සරලව අපි මේ සංඛ්‍යාව ලියා ගන්නවා 1.1.1.1.1 බිඳුවයි හරි දෙකේ පාදය කියන්නේ පාදේ දාන්න ඕනේ. අපි මෙතනින් මොකද කරන්නේ? බිටු 4 කාණ්ඩ වලට වෙන් කරන්න තියෙන්නේ. දකුණේ සිට වමට බිටු 4 කාණ්ඩ වලට වෙන් කරන්න තියෙන්නේ. 1 2 3 4 ඔන්න කාණ්ඩයක් හදාගත්තා. 1 2 3 4 හරිද? ඔන්න තව කාණ්ඩයක් හදාගත්තා. ඊට පස්සේ මොකද කරන්නේ? 1 2 4 8 දානවා. 1 2 4 8 දානවා. රයිට් පැහැදිලි ඇති. කලින් වගේම තමයි බිටු 4 කාණ්ඩ වලට වෙන් කරන්නයි තියෙන්නේ. හරි එතකොට මේකෙත් අපි අෂ්ටම සංඛ්‍යා පද්ධතියේ අගයන් ලියා ගන්න ඕනේ. කලින් අර මම ඔක්ටල් එක කිව්වා වගේ තමයි මේකෙත් අෂ්ටම සංඛ්‍යා හැදෙන්නේ. ඒ ටික කියන්න බැරි වුණා නේද? හරි අපි එළිය පොඩ ලියලෙමු. අෂ්ටම සංඛ්‍යා හැදෙන්නේ හෙක්සාඩෙසිමල් එක ගත්තාට පස්සේ මෙන්න දින හෙක්සාඩෙසිමල් එක මෙන්න දින ඒකට අදාළ බයිනරි නම්බර් එක රයිට්. එතකොට හෙක්සාඩෙසිමල් වල තියෙන්නේ බිඳුවත් 9ත් අතර සංඛ්‍යා සහ බිඳුව නේ අපි දුව 1 2 3 4 5 6 7 හරි 9ක් මෙතන දාන්න ලියා ගන්න පුළුවන්. අපි ඊටට ඊට පස්සේ බලමු. ඊටර ගතට පස්සේ බිඳුව කියන සංඛ්‍යාව බිඳුව 1 2 3 4 5 6 7 8 9 හරි කොහොමද මේ ටික හදාගන්නේ? 1 2 4 8 දානවා. හරි 1 2 4 8 දා ගන්නවා. බිඳුව හැදෙන්නේ කොහොමද? බිඳුව හැදෙන්නේ බිඳු 4යි. හරි 1 හැදෙන්නේ කොහොමද? 1ට විතරක් එක දැම්ම අනිත් ටික බිඳු. රයිට් 2 හැදෙන්නේ කොහොමද? 2ට විතරක් එක දාගත්තා අනිත් ටික බිඳු. 3 හැදෙන්නේ කොහොමද? 2යි 1යි 3යි අනිත් දෙන්න බිඳු. 4 හැදෙන්නේ කොහොමද? 4ට එක දාගත්තා අනිත් දෙන්න අනිත් තුන් දෙනා බිඳු. හරි 5 හැදෙන්නේ කොහොමද? 4යි 1යි 5යි අනිත් එක්කෙනා බිඳු. 6 හැදෙන්නේ කොහොමද? 4යි 2යි 6යි අනිත් දෙන්න බිඳු. 7 හැදෙන්නේ කොහොමද? 4යි 2යි 6යි 1යි 7යි අනිත් එක්කෙනා බිඳු. 8 හැදෙන්නේ කොහොමද? 8ට එක දාගත්තා අනිත් තුන් දෙනා බිඳු. 9 හැදෙන්නේ කොහොමද? 8යි 1යි 9යි. රයිට්. හරි එතකොට 9ට පස්සේ මේකේ තව තියෙනවා සංඛ්‍යා 10 ඉඳන් 15 වෙනකම්ම තියෙනවා. හරි ඒ ටිකත් හදාගන්න හැටි බලමු. මේක පොඩ්ඩක් මකන්නම් එහෙනම්. මකන්නම්. එතකොට ඊළඟට 10 හැදෙන්නේ කොහොමද එනවා? 10 හැදෙන්නේ මෙතන අපි 1 2 4ක් දාගමු. රයිට් 10 හැදෙන්නේ 8යි 2යි 10යි රයිට් 11 හැදෙන්නේ කොහොමද එහෙනම් 8යි 2යි 10යි 11යි 12 හැදෙන්නේ කොහොමද 8යි 4යි 12යි හරි 13 හැදෙන්නේ කොහොමද 8යි 4යි 12යි 1යි 13යි 14 හැදෙන්නේ කොහොමද 8යි 4යි 12යි 13යි 14යි 15 හැදෙන්නේ කොහොමද 8 මේ ඔක්කොම ඕනේ 8යි 4යි 12යි 13යි 14යි මේකයි 15යි රයිට් 15 හැදෙන්නේ කොහොමයි රයිට් එතකොට මේ අපි දන්නවා ඉලක්කම් දෙකක් ආවට පස්සේ ෂඩ් දශම සංඛ්‍යා පද්ධතිය මේ 10ට කියන්නේ අපි මොකක් කියලාද A කියලා 11ට කියන්නේ B කියලා 12ට කියන්නේ C කියලා 13ට කියන්නේ D කියලා 14ට කියන්නේ E කියලා 15ට කියන්නේ F කියලා රයිට් හරි ඕක තමයි ෂඩ් දශම සංඛ්‍යා පද්ධතියට අදාළ ෂඩ් දශමයේ සංඛ්‍යාව සහ ද්විමය සංඛ්‍යාව රයිට් අපි එතනින් යමු එහෙනම් ගණන් හදන්න හරි අපි ද්විමය සංඛ්‍යාවක් ගමු එහෙනම් දැන් කලින් ගත්ත එක නම් මතක නැහැ අපි වෙන අලුත් දෙයක් ගමු 1.0යි
1.1 කියන සංඛ්‍යාව ගමු. හරි. එතකොට මෙන්න මේ කියන ද්විමේය සංඛ්‍යාව මොනවා කරන්න ඕනද? ඒකේ 16 පාදයට හරවන්න ඕනේ. රයිට්. මොකද්ද කරන්න ඕනේ? මේ සංඛ්‍යාව අපි ලියාගත්තා 1.1.1.1 කියලා ලියාගත්තා. දකුණේ සිට වමට නේ. දකුණේ සිට වමට මොනවා කරන්න ඕනේද? පිටු 4 කාණ්ඩුවට හදා ගන්නයි ඕනේ. දැන් මේ අපි යන පරිවර්තනය 10 පාදයේ 2 පාදයේ 8 පාදයේ 16 පාදයේ නේ 2 පාද 16 පාදයට 16 පාද 2 පාදයට හරවන වැඩේ තමයි මේ කරගෙන යන්නේ. ඒකෙදි අපි ඉස්සෙල්ලාම කරන්නේ 2 පාදයේ 16 පාදයට හරවන වැඩේ තමයි කරන්නේ. හරි. එතකොට බිටු 4 කාණ්ඩ වලට වෙන් කරනවා. මෙන්න බිටු 3යි තියෙන්නේ. මදි නම් බිටුවක් දාගෙන අපිට 4 කාණ්ඩයක් හදා ගන්න පුළුවන්. කරන්න ඕනේ මොකද්ද? 1 2 4 8 කියලා දාගත්තා. 1 2 4 8 නේ. ඇයි 1 2 4 8 වෙනකන් දාගත්තේ? කලින් අපි කරේ ඔක්ටල් නේ නේද? අෂ්ටමයේ සංඛ්‍යා දීමේනේ. එතකොට බිටු 3යි පාවිච්චි කරන්නේ. එතකොට 1 2 4 දැම්ම නම් ඇති. අපි දන්නවා 16 පාදේ ගියවුනොත් එහෙම බිටු කීයක්ද? බිටු 4ක් නිසා 1 2 4 8 වෙනකම්ම දාගන්න ඕනේ. රයිට්. එතකොට මෙතන තියෙන සංඛ්‍යාව මොකද්ද? 8යි 2යි 10යි 1යි 11යි. නේ? 8යි 10යි 11යි. මෙතන මම 4යි 1යි 5යි. එතකොට මේ උත්තරේ ආන්සර් ලියන්නේ කොහොමද? 5යි 11 කියන්නේ කීයද? A කියන්නේ 10යි නම් B කියන්නේ 11. ඒ කියන්නේ 5යි B 16 පාදය. රයිට්. පැහැදිලි ඇති. හරි මේකෙනුත් ඔයාලට අභ්‍යාසයක් දෙන්නම් හදන්න. පළවෙනි ගාන 1.1.1.1.1 පාදේ හරවන්න x ගේ 16 පාදයට. දෙවෙනි එක 1.1.1.0.0.0 හරවන්න 2 පාදේ හරවන්න x ගේ 16 පාදයට. තුන්වෙනි එක 1.1.1.0.0.1.2 පාදේ හරවන්න x ගේ 16 පාදයට. හරි අභ්‍යාසය කළා ආන්සර්ස් ටික කමෙන්ට් එකක් දාන්න. අපි ඊළඟ පරිවර්තනයට යමු. දැන් මේ වෙද්දි ඔයාලට පරිවර්තන කීයක් පුළුවන්ද? 3යි 6යි 7යි 8යි 9යි 10ක් පුළුවන්. තව පරිවර්තන දෙකයි ඉගෙන ගන්න තියෙන ඔක්කොම පරිවර්තන 12ක් තියෙන නිසා right. හරි අපි අන්තිම පරිවර්තන දෙකට ඇවිල්ලා ඉන්නේ. ඒ කියන්නේ 10 පාදය, 2 පාදය, 8 පාදය සහ 16 පාදය තමයි අපිට තියෙන්නේ. ඒතර මේ 8 පාදය සහ 16 පාදය අතර පරිවර්තන සහ 16 පාදය 8 පාදයට කන්වර්ට් කරන වැඩේ තමයි ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ. ඒතර මේකෙදි කරන්න තියෙන්නේ මොකද්ද? 8 16 පාදයට හරවද්දී අපිට කෙලින්ම අෂ්ටමය සංඛ්‍යා ෂඩ් දශමය කරන්න බෑ. මැද්දේ ඉන්නව කවුද? දෙකේ පාදයේ ඉන්නවා. මෙහෙනම් හැම සංඛ්‍යාවම දෙකේ පාදයට හරවලා තමයි අපිට 8 පාදයට ගන්න හරි. ඒ කියන්නේ 16 පාද දෙකේ පාදයට හරවලා තමයි 8 පාදයට ගන්න වෙන්නේ. එහෙම නැත්නම් 8 පාද දෙකේ පාදයට හරවලා තමයි 16 පාදයට ගන්න වෙන්නේ. right. හරි අපි බලමු කොහොමද වැඩේ කරන්න කියලා. ඔයාට මේ වෙද්දි ද්විමේය සංඛ්‍යා අෂ්ටමය කරන්න සහ ද්විමේය සංඛ්‍යා ෂඩ් දශමය කරන්න පුළුවන් නම් මේ වෙද්දි අෂ්ටමය සංඛ්‍යා ද්විමේය සහ ෂඩ් දශමය අෂ්ටමය සංඛ්‍යා ෂඩ් දශමය සහ ෂඩ් දශමය සංඛ්‍යා අෂ්ටමය කරන්නත් පුළුවන්. right. හරි අපි බලමු එහෙනම්. ඉස්සෙල්ලාම බලමු ඔක්ටල් එකක්. ඔක්ටල් එකක් අපි කරන්න හදන්නේ හෙක්සා ඩෙසිමල් කරන්නයි හදන්නේ. right. එතකොට අපි දන්නවා කෙලින්ම මේක හරවන්න බෑ. ඒ නිසා මැද්දේ ඉන්නව කවුද? දෙකේ පාදේ ඉන්නවා. මෙයාට හරවලා තමයි වැඩේ කරන්න ඕනේ. හරි ඔක්ටල් සංඛ්‍යාවක් ගමු අපි. ඔක්ටල් එකක් ගමු. 247 8 පාදේ කියලා ගමු. මෙයාව හරවන්න ඕනේ කීයද? 16 පාදයට හරවන්න ඕනේ. කෙලින්ම හරවන්න බෑ. 8 පාද 16 පාදෙට මැද්දේ ඉන්නෝ කීයද? දෙකේ පාදේ ඉන්නවා. right. කොහොමද කරන්නේ? අද මේ වෙද්දී ඔයා දන්නවා අෂ්ටමය සංඛ්‍යාවක් ද්විමේය සංඛ්‍යාවක් කරන්නේ කොහොමද කියලා. කොහොමද වැඩේ කරන්නේ අෂ්ටමය සංඛ්‍යාව ද්විමේය කරන්නේ? මේ බලන්න. අපි මේ සංඛ්‍යාව ලියා ගන්නවා පොඩ්ඩක් ඈත් කරලා බිටු තුනක් ලියන්න පුළුවන් විදිහට. මේක දා ගන්න මොනවද? 1 2 4 දා ගන්නවා. 1 2 4 දා ගන්නවා. 1 2 4 දා ගන්නවා. 8 හැදෙන්නේ කොහොමද? sorry. 8 නෙමෙයි 7 නේද? හරි 8 හදන්න බෑනේ අෂ්ටමී සංඛ්‍යාවකදී 247 ගත්තේ. හරි 7 හැදෙන්නේ කොහොමද? 4යි 5යි 6යි 1යි 7යි. ඊට පස්සේ 4 හැදෙන්නේ කොහොමද? 4 1යි 0.2යි. 2 හැදෙන්නේ කොහොමද? 2 2 අනිත් 2 බිංදු. right. හරි මෙන්න අපිට ආව මොකද්ද? මේ ටික අපි ලං කරලා ලිව්වොත් එහෙම බිංදුවයි 1යි බිංදුවයි 1යි බිංදුවයි බිංදුවයි 1යි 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 මේ ආයේ මොකද්ද? මේ කිව්ව ද්විමේය සංඛ්‍යාව. right.
හරි. ද්විමේය සංඛ්‍යාව ආයේ ෂඩ් දශමයක ගන්නවා දන්නවද නැද්ද? මොකද්ද කරන්න ඕනේ? ද්විමේය සංඛ්‍යාව බිට් 4 කාණ්ඩ වලට වෙන් කරගන්නයි තියෙන්නේ. 1 2 3 4 දකුණු සිට වමට තමයි වෙන් කරන්නේ. 1 2 3 4 රයිට්. මේ කාණ්ඩේ නම් ඉස්සරහා බිඳුවක් තියෙන නිසා තව බිඳු 3ක් දැම්මත් වැඩක් වෙන්නේ නැහැ. මොකද ඔක්කොම බිඳු නිසා එතන වටිනාකමක් නැහැ. රයිට්. හරි. එතකොට මෙතන 1 2 4 8 දා ගන්නවා. 1 2 4 8 දා ගන්නවා. එතන මොකක් සංඛ්‍යාව? මෙතන ඉන්නේ 7යි කියලා. රයිට්. ඒ කියන්නේ 4 2 6 1 7යි. එතන හැදෙන්නේ 8යි 2යි 10යි. හරි. එතකොට ෆයිනල් ආන්සර් මොකද්ද? 10යි කියන්නේ අපි දන්නවා A7 නේ. A7යි 16 පාදේ රයිට්. පැහැදිලි නේද? හරි මේකෙනුත් අභ්‍යාසයක් දෙන්නම්. හරි මේකෙන් අභ්‍යාස දෙන්නම් 24 8 පාදයේ හරවන්නේ x ගේ 16 පාදයට. තව එකක් දෙන්නම් 72 8 පාදයේ හරවන්නේ x ගේ 16 පාදයට. තව එකක් දෙන්නම් 236 8 පාදය හරවන්න x ගේ 16 පාදයට. රයිට්. හරි අභ්‍යාසය ලියා ගන්න වෙලාව වුණා. මෙයා 1 මෙයා 2 මෙයා 3 රයිට්. අභ්‍යාසය හදලා කලින් වගේම අභ්‍යාසයේ තියෙන ආන්සර්ස් ටික කමෙන්ට් එකක් දාන්න YouTube එකට. ඒතර අනිත් බලන කටේටත් බලා ගන්න පුළුවන්. රයිට්. එහෙම දාලා නැත්තම් කවුරු හරි මම ආන්සර්ස් ටික හදලා දාන්නම්. හරි අපි ඊළඟ පරිවර්තනය යමු එහෙනම්. දැන් මේ අපි පරිවර්තන 12 අන්තිම පරිවර්තනයේ ඉන්නේ. ඒ කියන්නේ හෙක්සාඩෙසිමල් එකක් ඔක්ටල් කරන්න යන්නේ මේකේ අනිත් පැත්ත. අයිලියක් දෙන්නේ නැහැ. මේ මේකේ අනිත් පැත්ත කරන්නේ. එහෙම කරද්දිත් මැද්දේ ඉන්නව කවුද? හරිලා වෙතර අපේ 16 පාදයේ සංඛ්‍යාව අපි ගමු 2f 16 පාදයේ සංඛ්‍යාව හරවන්න ඕනේ අෂ්ටමයේ සංඛ්‍යාවක් විදිහට. මොකද්ද කරන්න ඕන දේ? අපි ඉස්සෙල්ලාම 16 පාද සංඛ්‍යාව ද්විමේය කරගන්න ඕනේ. ද්විමේය කරගන්නම් 2f කියන සංඛ්‍යාව මොනවා කරගන්න ඕනද? අපි බිටු 4 කාණ්ඩ වලට එන විදිහට ලියා ගන්නවා 1 2 4 8 දානවා 2 කියන එකටත් බිටු 4 කාණ්ඩ වලින් ලියා ගන්නවා 1 2 4 8 කියලා දා ගන්නවා. හරි f කියන සංඛ්‍යාව හැදෙන්නේ කොහොමද? ද්විමේය වලට හරවන්න ගියාම f කියන්නේ අපි දන්නවා 15යි කියලා. කියන්නේ a කියන්නේ 10යි b කියන්නේ 11යි c කියන්නේ 12යි අපි ඕක දන්නවා. ඒ කියන්නේ f කියන්නේ f කියන්නේ 15යි කියලා අපි ඊළඟට දන්නවා. රයිට් හරි. එතකොට 15 හැදෙන්නේ 8යි 4යි 12යි 13යි 14යි 15යි. රයිට්. ඊට පස්සේ දෙක හැදෙන්නේ කොහොමද? දෙකට එක දානවා අනිත් ටික ඔක්කොම බිංදු. රයිට්. මෙන්න අපිට ආපු ද්විමේය සංඛ්‍යාව මොකද්ද? බිංදුවයි බිංදුවයි 1යි බිංදුවයි 1යි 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 1යි. මෙන්න මේ ද්විමේය සංඛ්‍යාව මොනවා කරන්න ඕනේද? බිට් 3 කාණ්ඩ වලට වෙන් කරන්න ඕනේ. අපි දන්නවා ද්විමේය සංඛ්‍යාවක් අෂ්ටමය කරන්න නම් බිට් 3 කාණ්ඩ වලට වෙන් කරන්නේ. එහෙනම් අපි දකුණේ දවමට බිට් 3 කාණ්ඩ වලට මෙයා වෙන් කරන් යනවා. එතකොට 1 2 4 දාගත්තට පස්සේ මෙතනත් 1 2 4 දාගත්තට පස්සේ මේ ඉස්සරහ බින්දුවේ අපිට වැදගත්කමක් නැහැ. මොකද එතන වටිනාකමක් එන්නේ නැති නිසා. හරියට මෙතන එන්නේ 7යි, මෙතන එන්නේ 4 1යි 5යි. රයිට්. උත්තර ආන්සර් කීයද? 57යි. අපි හැරෙවි අෂ්ටමයේ සංඛ්‍යාවක් විදිහට 57යි. 8 පාද තමයි ආන්සර් එක එන්නේ. හරි. මේකෙනුත් එහෙනම් ඔයාලට අභ්‍යාසයක් දෙන්නම්. හරි මේකට අභ්‍යාසයක් දෙන්නම්. අපි හදාගෙන යමු. පළවෙනි එක 3යි d 2යි 16 පාදයේ හරවන්න x ගේ 8 පාදයට. දෙවෙනි එක වාර දෙන්නම් 2347 කියන එක 16 පාදයේ හරවන්න x ගේ 8 පාදයට. ඊළඟ තුන්වෙනි එක දෙන්නම් වාට e f7 16 පාදයේ කියන එක හරවන්න x ගේ 8 පාදයට. හරි අභ්‍යාසය කළා කලින් ඒ වගේම කමෙන්ට් එකක් දාන්න ආන්සර්ස් ටික. රයිට් එහෙනම් අපි නම්බර් සිස්ටම් පාඩමේ අර පළවෙනි කොටස එහෙම නැත්නම් ඇත්තටම 150ක් විතර පාඩමෙන් ඉවරයි. කන්වර්ෂන්ස් 12 හදලා ඉවරයි. ඊළඟට තව අපිට කතා කරන්න තියෙනවා මොනවද? MSD LSD කියන කොටස් සහ SKey සහ BCD කියන කේත ක්‍රම පිළිබඳව කතා කරන්න තියෙනවා. ඒ ටික ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම්. එහෙනම් මේ වීඩියෝ එකේ මොනවා හරි අපහැදිලි තැන් තියෙනවා නම් එහෙම නැත්නම් මම හදද්දි මට වැරදි තැන් තියෙනවා නම් සහ ඒ සියලුම දේවල් කමෙන්ට් එකක් දාන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම අපේ channel එක subscribe කරලා තියාගන්න. වීඩියෝ එකට like එකක් දාන්න හොඳයි නම්.
යාළුවන්ටත් ෂෙයා කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝෙන් හම්බෙමු. හැමෝටම අයබෝවන්.